ආයිබෝවන් සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මගේ සියලුම යාළුවන්ට. අද මම මේ වීඩියෝ එකෙන් ඔබව දැනුවත් කිරීමට බලාපොරොත්තු වෙන්නේ රුමේනියාව ඉදිරියේදී ශනගන්වීමේදී ඔබට වෙනත් ශනගන් රටකට යාමට රියදුරු රැකියාවක් සොයා ගැනීමටත් යුරෝපීය රියදුරු බලපත්‍රයක් ඔබ සතුවෙන් නම් එය වඩාත් ප්‍රයෝජනාත්මක බව මා හොඳාකාරව දන්නා කරුණක්. ඇත්තටම මේ වන විට වර්තමාන තත්ත්වය මත ශ්‍රී ලංකා රියදුරු බලපත්‍රය යුරෝපීය රියදුරු බලපත්‍රයක් බවට පරිවර්තනය කර ගැනීමට කිසිදු රටක ඉඩකඩක් නැති බව ඔබ මා හොඳින් දන්නවා. පොඩි හරි අවස්ථාවක් තිබේ නම් ඒ පෝලන්තේ පමණයි. ඒ සඳහා දැන් අවස්ථාව අහිමිවෙන් පවතින බව ඔබ හොඳින් දන්නවා ඇති. එම නිසා ඔබට දැන් පහසුවෙන් හා ලේසියෙන්ම යුරෝපීය රියදුරු බලපත්‍රයක් රුමේනියාවේදී ලබාගත හැකි. එම නිසා B කැටගරි රියදුරු බලපත්‍රය සම්බන්ධව වීඩියෝ 3කින් මෙම චැනලය හරහා ඔබ මීට පෙර දැනුවත් කර තිබෙනවා. තවදුරටත් ඔබට පහසු වන ආකාරයට මේ වීඩියෝවේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ එම සම්පූර්ණ ලින්ක් එක ඇතුළත් කරන්න. ඉතින් මම හිතනවා තවත් නොබෝ දිනකින් C කැටගරි සහ CE කැටගරි සම්බන්ධව විස්තරාත්මක වීඩියෝවක් මම ඔබ වෙත ගෙන එන්නම්. එහෙනම් සියලුම දෙනාට ජය වේවා.